ඉතින් කොහොමද යාළුවෝ ඔයාලා වදත් සාදරයෙන් පිළිගන්න මගේ itech YouTube channel එකට. ඔයාලා thumbnail එකේ දැක්කා වගේ මම අද ඔයාලට අරන් ආවිලා තියෙන unboxing video එකක්. මේ iPhone එක මම order කරේ රුපියල් 6500ක් වගේ පොඩි මුදලකට. ඔයාලට මම මේ iPhone එක රුපියල් 6500කට eBay එකෙන් order කරපු ඉතින් දැනගන්න ඕන නම් අනිවාර්යෙන් comment එකක් දාගෙන යන්න. ඊට පස්සේ මම ඒක ගැන ඔයාලට වීඩියෝ එකක් අරගෙන ඉන්නම් කොහොමද මම මේ iPhone එක රුපියල් 6500කට order කරේ කියන එක ගැන. අපි දැන් බලමු මේ ෆෝන් එක unbox කරගෙන මම අද ඔයාලට අරන්ගෙන මේ unboxing වීඩියෝ එක තමයි iPhone 5s කියන 2013 රිලීස් වුණ iPhone එකක් තමයි මම ඔයාලට අද අරන්ගන්නේ. මොකද මම ඉස්සලම යූස් කරපු iPhone එක තමයි iPhone 5s. මට 2024 දී තයි පාරක් මම පළවෙනිට යූස් කරපු iPhone 5s එක යූස් කරලා බලන්න හිතුණා. ඒ වගේම මට ඔයාලට වීඩියෝ එකක් අරන් එන්න ඕනේ වුණා 2013 රිලීස් වුණ මේ iPhone 5s එක 2024 කියන අවුරුද්දට මොන විදිහට ගැලපෙයිද මේක යූස් කරද්දි මොන වගේ ගැටලු මතුවේද කියන එක ගැන මට ඔයාලට වීඩියෝ එකක් අරන් එන්න ඕන. ඒක නිසා තමයි මම මේ වීඩියෝ එකත් අරන් එන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් වුණා මේක හොඳට පැක් කරලා තිබුණා. ඒ වගේම දැන් iPhone box එක මේ වගේ bubble wrap එකකින් wrap කරලා තියෙනවා. අපි wrap එකත් අයින් කරගෙන බලමු කොහොමද අපේ iPhone එක ඇතුලේ තියෙන්නේ කියලා. මට සෙලර් කියපු විදිහට මේක ඔරිජිනල් බොක්ස් එකම තමයි iPhone එකේ වල තියෙන්නේ. ඒ වගේම සෙලර් කියපු විදිහට මේකෙදී අපිට බොක්ස් එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ iPhone එක විතරයි. මොකද එයා කිව්වා ඇක්සසරිස් ටික මේකෙදී එවන්නේ නැහැ කියලා. අපි බලමු කොහොමද. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේක ඔරිජිනල් බොක්ස් එක ඇතුලේම තියෙනවා. අපි පස්සේ බලමු කොහොමද මේ iPhone එක තියෙන්නේ කියලා. අපි මේ iPhone 5s එක ගැන කතා කරොත් මේ iPhone 5s කියන ෆෝන් එක රිලීස් වුණේ 2013 දී. ඒ වගේම 2013 මේ iPhone එක රිලීස් වෙද්දී මේක 1GB කියන RAM එක යටතේ තමයි ආවේ. ඒ වගේම මේක අපිට storages 3ක් යටතේ බලා ගන්න පුළුවන් වුණා. 16GB සහ 32GB ඒ වගේම 64GB කියන storage categories තුනම යටතේ මේ iPhone 5s කියන ෆෝන් එක රිලීස් වුණා. ඒ වගේම 2013 දී මේ iPhone එක රිලීස් වෙද්දී මේක 4G network යටතේ තමයි රිලීස් වුණේ. ඒ වගේම මේක රිලීස් වෙද්දී fingerprint scan එකක් එක්ක තමයි රිලීස් වුණේ. අපි දැන් බලමු මේ ෆෝන් එක on කරගෙන අපිට මොන වගේ condition මේකේ බලා ගන්න පුළුවන් වේද කියලා. මම හිතන්නේ සෙලර් කියපු විදිහට මේකේ condition හොඳ මට්ටමක තියෙනවා. මට මේකේ scratches කිහිපයක් විතරයි පොඩි scratches කිහිපයක් විතරයි බලා ගන්න පුළුවන් වුණේ. මේක යූස් කරපු iPhone එකක්. මම හිතනවා මේක 2024 කියන අවුරුද්දට තාම අපිට යූස් කරන්න පුළුවන්. මොකද ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ box එක ඇතුලේ තියෙන iPhone එක විතරයි අපිට බලා ගන්න පුළුවන් උනේ. ඒ වගේම අපිට අර iPhone එකට usually එන stickers ටික බලා ගන්න පුළුවන් වුණා. මම ඒ ටික box එකට දා ගන්නවා. අපි iPhone 5s එක ගැන කතා කරොත් මේ iPhone 5s එකේ display ගැන අපි කතා කරොත් මේ iPhone 5s එකේ display එකේ එන්නේ Corning Gorilla Glass කියන display එක තමයි මේකේ තියෙන්නේ. මම හිතුවේ මේක ගද්දි මේකේ original display එක නැති වෙයි කියලා. ඒ වුණාට මට මේකේදී original display එක බලා ගන්න පුළුවන් වුණා. මම දැන් මගේ iCloud එක මේකට දාගෙන setup කරගෙන බලනවා iPhone එක මොන වගේ මට්ටමක තියෙනවද කොහොමද condition මේකේ කියලා මම බලා ගන්න ඕනේ. ඔයාලා iPhone 5s එකක් ගන්න මම recommend කරන්නේ නැහැ. හැබැයි ඔයාලා secondary phone එකක් විදිහට iPhone 5s එකක් ඔයාලා use කරන්න බලාපොරොත්තු වෙනවා. මම ඔයාලට ඒක secondary phone එකක් විදිහට use කරන්න මම recommend කරනවා iPhone 5s එක. මොකද 2013 රිලීස් වුණ මේ iPhone 5s එක 2024 දී අපිට use කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැතුව මේකේ තියෙන එකම ගැටලුව වෙන්නේ මේකේ run වෙන iOS version එක තමයි 12.5.7 කියන iOS version එක. ඒක නිසා මේකෙදී අපිට ගොඩක් apps මේ phone එකේදී run කරගන්න බැරි වෙනවා. YouTube වගේ apps මේකෙදී run වෙන්නේ නැහැ. නමුත් අපිට WhatsApp, Facebook, Messenger ඒ වගේ apps අපිට මේකෙදී තාමත් අපිට run කරගන්න පුළුවන්. මම හිතනවා මේක අපිට තාමත් use කරන්න පුළුවන් 2024 දී 2013 රිලීස් වුණ මේ phone එක. අපි බලමු මේකේ කැමරා එක මොන වගේ තත්ත්වයක තියෙනවද කියලා. මම මේ වගේ දැන් ෆොටෝ එකක් කැප්චර් කරන් බලනවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ image එක
අපිට හොඳ ක්ලියර් ඉමේජ් එකක් එනවා මේ 2013 රිලීස් වුණු iPhone 5s එකේදීත් අපිට හොඳ ක්ලියර් ඉමේජ් එකක් කැප්චර් කරගන්න පුළුවන් මේ කැමරා එකකින්. මම ඒක නිසා මට රෙකමන්ඩ් කරන්න පුළුවන් මේක 2024 දී තාම අපිට යූස් කරන්න පුළුවන් අර අපිට ඇප් යූස් කරන්න බැරි ලිමිටේෂන් එකක් එන ගැටලුව විතර අපිට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලට මම මේ iPhone එක රුපියල් 6500කට eBay එකෙන් ඕඩර් කරපු ඉතින් දැනගන්න ඕන අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න පහලින් මම ඒ ගැන වීඩියෝ එකක් ඔයාලට පස්සේ අරන් එන්නම්. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. හරි මේ වගේ ආයෙත් unbox වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම මේ වීඩියෝ එක අදට මෙතනින් නතර කරනවා.